SL Rev TV එකට දැත් ඔයාලා හැමෝම ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් ඔයාලා දන්නවනේ Redmi කියන්නේ සාමාන්‍යයෙන් අඩු මිලකට හොඳ ස්පෙસિෆිකේෂන් දෙන බ්‍රෑන්ඩ් එකක් විදිහට ප්‍රසිද්ධයි. මම කලින් Redmi Note 7 එක රිවිව් කරා, Redmi Note 8 එක රිවිව් කරා. මම දැන් දින කිහිපයක් තිස්සේ Redmi Note 9 Pro එක පාවිච්චි කරනවා. ඉතින් මම හිතුවා ඔයාලට මේකෙත් රිවිව් එකක් ඉක්මනට අරන් එන්න ඕනේ කියලා. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු මේකේ හොඳ නරක ඒ වගේම මේකේ ගේමින් performance මේකේ කැමරා performance මේ හැම දෙයක්ම අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු. මම සානුකක් මාල් මේ SL Rev TV Redmi Note 9 Pro honest review. හොඳයි. අපි මුලින්ම මේ ෆෝන් එකේ unboxing එකෙන්ම පටන් ගමු. ඉතින් මේකෙත් අනිත් box වල වගේම ෆොටෝ එකක් තියෙනවා ෆෝන් එකේ. ඒ වගේම side එකකින් Google Apps මේකේ පාවිච්චි කරන්න පුළුවන් කියලා සඳහනක් තියෙනවා. ඉතින් ඒක ටිකක් විතර hint එකක් විදිහට දීලා තියෙනවා වෙන්න පුළුවන්. කොහොම හරි අපි unbox එක ඇතුළට. මේක box එක unbox කරපු ගමන්ම ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ silicon back cover එකක් දීලා තියෙනවා. ඊළඟට එතනින් යට කොටසේ Redmi Note 9 Pro device එක අපිට බලා ගන්න පුළුවන්. එතනින් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකට දෙන data cable එක මේක USB type C port එකක් එක්කෙන්නේ. ඊළඟට 33 watt fast charge එකක් අපිට මේ box එකේ බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔන්න ඔය දේවල් තමයි අපිට box එකේ බලා ගන්න පුළුවන්. දැන් අපි කතා කරමු මේ smartphone එකේ design එක ගැන. ෆෝන් එක අතට ගත්ත ගමන්ම ගොඩක් හොඳ ප්‍රීමියම් ෆීල් එකක් එන විදිහට මේකේ design එක මේකේ build එක අපිට ලබා දීලා තියෙනවා. ඉතින් ඒක ඇත්තටම හොඳ දෙයක් මේ price point එකේ හැටියට මේක glass වලින් තමයි හදලා තියෙන්නේ. ඉතින් ඒ නිසා ගොඩක් තදින් fingerprint සිටින අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් කොහොම නමුත් මේකට අපිට back cover එකක් පාවිච්චි කරන්න පුළුවන් අපිට මේ box එකේ ලබා දෙන. හැබැයි ඒක පාවිච්චි කරොත් මේ ෆෝන් එක ගොඩක් මහතට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා පෞද්ගලිකව මම නම් back cover එක නැතුව තමයි මේක පාවිච්චි කරන්න කැමති. එතකොට අපිට මේකේ ලස්සන design එක බලා ගන්න පුළුවන්කම තියෙන ඉඳා. ඉතින් කොහොම නමුත් මේකෙත් වැටෙන එළිය අනුව යම්කිසි රේන්ජ් එකක කලර්ස් වෙනස් වෙනවා බලා ගන්න පුළුවන්. මේකට glossy finish එකක් තියෙන්නේ. ඒ වගේම මංගාව තියෙන්නේ interstellar grey කියන color version එක. ඉතින් මේ ෆෝන් එක අතර ගත්ත ගමන්ම ගොඩක් තදින් ෆීල් වෙන දෙයක් තමයි මේකේ බර. මේක බරින් ග්‍රෑම් 208ක් විතර වෙනවා. ඉතින් ඒ නිසා පැය කිහිපයක් මේක එක දිගට පාවිච්චි කරනවා නම් ටිකක් අපහසුතාවයක් ඇති වෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ ෆෝන් එකේ බරට හේතුව මේකේ front and back කියන දෙකම protect කරලා තියෙන්නේ Gorilla Glass 5 version එකෙන්. ඉතින් ඔයාලට මේකේ glass sandwich design එකක් තමයි කියන්නේ බලා ගන්න පුළුවන්. හොඳ protection එකක් back side එකට front side එකට දෙකටම ලබා දීලා තියෙනවා. ඒ වගේම මේකේ බරට තවත් හේතුවක් තමයි මේකේ බැටරි කැපැසිටි එක. ෆෝන් එකට තියෙන්නේ 5020 mAh lithium polymer බැටරි එකක්. ඒ වගේම මේකට ඔයාලට 33 watt fast charge එකක් box එකේම include කරලා ලැබෙනවා. මේකෙදි තියෙන්නේ USB type C port එකක්. ෆෝන් එකේ බැටරි ලයිෆ් එක ගැන කතා කරද්දී සාමාන්‍ය යූසර් කෙනෙක්ට මේක දවස් 2කට ආසන්න කාලයක් පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මම නම් ගොඩක් heavy usage එකක් දෙන්නේ. මම සාමාන්‍යයෙන් YouTube බලනවා, social media වැඩ කටයුතු කරනවා, ඊළඟට මේකෙන් games play කරනවා. ඒ වගේ යූසේජ් එකක් දීලත් මට මේක දවසකුත් පැය 15ක් වගේ කාලයක් පාවිච්චි කරන්න පුළුවන්කම ලැබුණා. එතනදී පැය 4ක විතර PUBG play time එකකුත් include වෙලා තියෙනවා. ඉතින් ඒ වගේ යූසේජ් එකක් දීලා මේක දවසකුත් පැය 15ක් වගේ කාලයක් පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම පැය 10ක් පැය 8ක් අතර screen on time එකකුත් තියාගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ බැටරි කැපැසිටි එකත් එක්ක මේ ෆෝන් එකට ඒක හොඳ ප්ලස් පොයින්ට් එකක් විදිහට සලකන්න පුළුවන්. ඉතින් අපි ඒ කතා කරේ මේකේ බැටරි ලයිෆ් එක ගැනනේ. මේකේ charging ගැන කතා කරද්දී සාමාන්‍යයෙන් ඔයාලට පැය 1 විනාඩි 15ක් වගේ කාලයකින් මේක බිඳුවේ ඉඳන් 100% දක්වා full charge කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි 10% වගේ ඉඳන් මේක charge කරන්න පටන් ගත්තොත් පැය භාගයකින් 70%ක් විතර මේකෙන් charge කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ වගේ charge එකකින් ඔයාලට දවසක් වුණත් මේක පාවිච්චි කරන්නත් පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ නිසා ඔයා සාමාන්‍යයෙන් ෆෝන් එකේ battery life එක ගැන හිතන කෙනෙක් නම් මේක හොඳ option එකක් විදිහට සලකන්න පුළුවන්කම තියෙනවා. මේ ෆෝන් එකට තියෙන්නේ 6.67 inch IPS LCD display එකක්. ඒ වගේම මේකේ resolution එක වෙන්නේ 1080p. එහෙමත් නැත්නම් full HD resolution එක තමයි අපිට මේ ෆෝන් එකේ display එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මේ display එකේ colors ගැන පොඩ්ඩක් කතා කරොත් මෙතනදී අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ saturated colors. ඒ කියන්නේ අපි display settings වලින් natural mode එකට දාලා තිබ්බත් ටිකක් විතර punch වුණු colors අපිට මේකෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ display එකේ brightness level එක ගැන කතා කරොත් සාමාන්‍යයෙන් අවුව වෙලා උපදිනත් display එකේ තියෙන දේවල් බලා ගන්න පුළුවන් මට්ටමේ brightness level එකක් අපිට මේ display එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙනවා. දැන් අපි මේ ෆෝන් එකේ audio පැත්ත ගැන පොඩ්ඩක් කතා කරොත් මේකට තියෙන්නේ bottom firing single speaker එකක්. මේකේ volume level එක සෑහෙන හොඳයි. හොඳ loudness ගතියක් මේකෙන් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ maximum volume එකේදී වුණත් ගොඩක් හොඳ clarity එකක් බලා ගන්න පුළුවන්කම තියෙනවා.
හැබැයි මේකෙදි highs mids lows කියන තුන සලකලා බැලුවොත් මේ තුන ඒ තරම් බැලන්ස් මට්ටමක නැහැ. ටිකක් විතර mid tone push කරන ගතියක් තමයි අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම මේ ෆෝන් එකෙත් ඔයාලට යටින් 3.5mm earphone port එක ලබා දීලා තියෙනවා. ඉතින් ඔයාලට box එකේ නම් earphone එකක් බලා ගන්න පුළුවන් කමක් නැහැ. හැබැයි ඔයා ගාව තියෙන ඕනෙම 3.5mm earphone jack එක තියෙන earphone එකක් මේකට plug කරලා සින්දු අහන්න පුළුවන්කම තියෙනවා. ෆෝන් එකේ security එක ගැන කතා කරද්දී මේකේ fingerprint scan එක place කරලා තියෙන්නේ power button එකේ. ඉතින් සාමාන්‍යයෙන් අපිට පුරුද්දෙන්ම ඇඟිල්ල යන තැනක්. ඒ නිසා අපි හිතන්නත් කලින් මේක unlock වෙලා ඉවරයි. හැබැයි පෞද්ගලිකව මම ෆෝන් එකක් අල්ලද්දී මේ විදිහට power button එක උඩින් ඇඟිල්ල තියලා තමයි අල්ලන්නේ. එතකොට ටිකක් විතර මට අවශ්‍ය නැති වෙලාවටත් මේක unlock වෙනවා බලා ගන්න පුළුවන්. හැබැයි එහෙම නැති කෙනෙක්ට මේක ගොඩක් හොඳ point එකක්. ඒ නිසා ෆෝන් එක අතර ගත්ත ගමම මේක unlock කරගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම මේක සෑහෙන accurate, ඒ වගේම fast. ඒ වගේම මේකේ අපිට face unlock පහසුකමත් ලබා දීලා තියෙනවා. මේකත් සෑහෙන fast. ඒ වගේම ගොඩක් අඩු lighting condition එකක් යටතේ වුණත් මේකට පුළුවන් ඔයාගේ මූණ ඉක්මනින් recognize කරගන්න. ඒ වගේම මේ smartphone එක පාවිච්චි කරන්න ගත්තට පස්සේ මම සාමාන්‍යයෙන් review වල කතා කරන්නේ නැති දෙයක් මට මේකෙන් feel වුණා. ඒ තමයි මේකේ vibration mode එක. සාමාන්‍යයෙන් අපි mid range smartphone එක දකින්න බැරි විදිහේ හොඳ vibration mode එකක් අපිට මේකේ බලා ගන්න පුළුවන්. ගොඩක් හොඳට, ඒ කියන්නේ ගොඩක් හොඳ premium feel එකක් එන විදිහට මේක design කරලා තියෙනවා. ඉතින් මම මේක ගැන පොඩ්ඩක් හොයලා බැලුවා. ඒගොල්ලන්ගේ site එකේ නම් තියෙන්නේ ඒගොල්ලෝ වෙනම optimize කරපු haptic engine එකක් මේකට පාවිච්චි කරලා තියෙනවා කියලා. ඉතින් කොහොම නමුත් ගොඩක් හොඳ feel එකක්, ගොඩක් හොඳ haptic feedback එකක් එන විදිහේ vibration mode එකක් අපිට මේකේ ලබා දීලා තියෙනවා. ඒ වගේම සුපුරුදු පරිදි Xiaomi smartphone වල තියෙන IR blast එකත් අපිට මේ smartphone එකේ බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේගොල්ලන්ගම මී රිමෝට් ඇප් එක පාවිච්චි කරලා ඔයාලට ගෙදර තියෙන IR පාවිච්චි වෙන ඕනම දෙයක් කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. TV එකක්, ෆෑන් එකක්, මේ වගේ ඕන දෙයක් අපිට මේ ෆෝන් එකෙම කන්ට්‍රෝල් කරගන්න පුළුවන්කම තියෙනවා. ෆෝන් එකේ OS එක ගැන කතා කරද්දී මේක box එකෙන් එළියට එනකොටම අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ Android 10 version එක. ඒ වගේම MIUI 11 version එක මේකේ user interface එක විදිහට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ වෙද්දී ඒගොල්ලන්ගේ MIUI 12 version එක release වෙලා තියෙනවා. ඒකත් ඉක්මනටම මේකට අප්ඩේට් කරනවා කියලා ඒගොල්ලන්ගේ site එකේ නම් සඳහන් කරලා තියෙනවා. හොඳයි. දැන් අපි මේ ෆෝන් එකේ performance ගැන කතා කරමු. මේකට තියෙන්නේ Qualcomm Snapdragon 720G කියන chipset එක. ඒ වගේම octa-core CPU එකක් බලා ගන්න පුළුවන්. GPU විදිහට Adreno 618 කියන GPU එක අපිට මේකේ බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේකේ chipset එක ගැන කතා කරද්දී ඔයා කාරණා දෙකක් සැලකිලිමත් වෙන්න ඕනේ. පළවෙනි එක තමයි Redmi Note 8 Pro එකේ අපිට බලා ගන්න පුළුවන් වුණු chipset එකත් එක්ක මේක compare කරලා බලද්දී benchmark පැත්තෙන් මේක අඩු මට්ටමක තියෙන්නේ. ඒ කියන්නේ gaming performance වගේ පැත්තෙන් චුට්ටක් විතර අඩු මට්ටමක තමයි මේකේ chipset එක බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. දෙවෙනි කාරණේ තමයි Redmi Note 8 Pro එකේ තියෙන chipset එකත් එක්ක මේකේ chipset එක compare කරලා බලද්දී මේක සෑහෙන efficient. මොකද මේකට තියෙන්නේ 8 nanometer processor එකකින් එන chipset එකක්. ඒ වගේම මේකේ thermal management සෑහෙන හොඳයි. ඉතින් ඒ නිසා අපිට මේ smartphone එකේ gaming පැත්තෙන් Redmi Note 8 Pro එකට වඩා චුට්ටක් අඩු performance බලා ගන්න ලැබුණත් මේක සෑහෙන හොඳ thermal management එකක් තියෙනවා. ඒ නිසා මේකෙදි අපිට ගොඩක් heat වෙන අඩු ගතියක් තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ game එකක් පැය කිහිපයක් සෙල්ලම් කරත්. ඒ වගේම මේක හොඳ efficient chipset එකක්. ඉතින් ඒ නිසා මේකේ battery life එකත් ගොඩක් හොඳට perform කරනවා අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් gaming ගැන කතා කරද්දී මම මේකෙන් පැය කිහිපයක් PUBG game එක සෙල්ලම් කරලා බැලුවා. මට මේකෙදි HD frame rates දාලා high graphics වල මේක play කරන්න පුළුවන්කම ලැබුණා. එතනදී game turbo එකත් enable වෙනවා. ඒකෙන් ඔයාලට මේකේ FPS ගන්න, ඒ කියන්නේ තප්පරයකට යන frames ගන්න බලා ගන්න පුළුවන්. මේකෙදි FPS 60 එහෙමත් නැත්නම් 59 වගේ බලා ගන්න පුළුවන්කම ලැබුණා. ඒ කියන්නේ ගොඩක් හොඳ smooth gaming experience එකක් මේකෙන් ලබා ගන්න පුළුවන්කම තියෙනවා. මේ ෆෝන් එක අපිට 6GB RAM එකක් එක තමයි මිලදී ගන්න පුළුවන්කම තියෙන්නේ. මේකේ internal storage එක ගැන කතා කරොත් 64GB 128GB විදිහට storage version දෙකකින් ඔයාලට මේක මිලදී ගන්න පුළුවන්. ඒ වගේම මෙතනදිත් ඔයාලට dedicated SD card slot එකක් දීලා තියෙනවා. ඒ නිසා ඔයාලට 128GB මදි වගේ නම් SD card slot එක පාවිච්චි කරලා මේකේ memory එක expand කරගන්න පුළුවන්කම තියෙනවා. හොඳයි. දැන් අපි මේ ස්මාර්ට්ෆෝන් එකේ කැමරා setup එක ගැන කතා කරමු. මේකට තියෙන්නේ quad camera setup එකක්. 64 megapixel f1.9 aperture එකත් එක්කෙන wide lens එකක්, 8 megapixel f2.2 aperture එකත් එක්කෙන ultra wide lens එකක්, 5 megapixel f2.4 aperture එකත් එක්කෙන macro lens එකක්, 2 megapixel f2.4 aperture එකත් එක්කෙන depth sensor එකක් විදිහට තමයි අපිට මේකේ කැමරාස් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මේකේ main camera එකකින් ගන්න photo samples ගැන පොඩ්ඩක් කතා කරොත් මේකේ හොඳ dynamic range එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ 64 megapixel camera එකක් තියෙන නිසා හොඳ මට්ටමක details උත් බලා ගන්න පුළුවන්කම තියෙනවා.
ඉතින් මේකේ කලර්ස් ටිකක් විතර සැචුරේටඩ් ගතියක් බලා ගන්න පුළුවන්කම තියෙනවා. කොහොම නමුත් ඔයා Google Camera app එක මේකට පාවිච්චි කරොත් මීටත් වඩා හොඳ මට්ටමක ෆොටෝස් මේකෙන් කැප්චර් කරගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම මේකේ අල්ට්‍රා වයිඩ් කැමරාවක් ගැන කතා කරොත් මෙතනදිත් මේන් කැමරා එකෙන් ලබා දුන්න ඉමේජ් ප්‍රොසෙසිං එකට සමාන ප්‍රොසෙස් එකක් මේකේ ලබා දීලා තියෙනවා. හැබැයි මේන් කැමරා එකට සාපේක්ෂව ටිකක් විතර අඩු මට්ටමක ඩීටේල්ස් තමයි මේකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. මොකද මෙතන තියෙන්නේ 8 මෙගාපික්සල් අල්ට්‍රා වයිඩ් කැමරා එකක් නිසා. හැබැයි මෙතනදිත් ඔයාලට සාමාන්‍යයෙන් සෝෂල් මීඩියා වල පාවිච්චි කරන්න පුළුවන් මට්ටමේ ෆොටෝ එකක් කැප්චර් කරගන්න පුළුවන්කම තියෙනවා. මේ ස්මාර්ට්ෆෝන් එකේ මැක්‍රෝ කැමරා එක ගැන කතා කරද්දී ගොඩක් හොඳ ලයිටින් කන්ඩිෂන් එකක් යටතේ ඔයා ෆොටෝ එකක් කැප්චර් කරගත්තොත් හොඳ අවුට්පුට් එකක් ලබා ගන්න පුළුවන්. එහෙම නැති වුණොත් ටිකක් විතර නොයිසි ෆොටෝ එකක් තමයි මේකෙන් අපිට ලබා දෙන්නේ. හැබැයි මේකේ වාසියක් විදිහට සලකන්න පුළුවන් මේකට ඔටෝ ෆෝකස් තියෙනවා. ගොඩක් මැක්‍රෝ කැමරාවල අපිට ඔටෝ ෆෝකස් බලා ගන්න පුළුවන් කමක් නැහැ. ෆික්ස්ඩ් ෆෝකස් ලෙන්ස් එකක් තමයි ලබා දීලා තියෙන්නේ. ඉතින් ඒ නිසා අදාළ දුර ප්‍රමාණයක් තියෙනවා. ඒ දුර ප්‍රමාණය තිබුණොත් විතරයි ෆොටෝ එක හරියට ඉන් ෆෝකස් කැප්චර් කරගන්න පුළුවන්කම තියෙන්නේ. හැබැයි මෙතනදී ඔයාලට ඔටෝ ෆෝකස් ලෙන්ස් එකක් තියෙනවා. ඒ නිසා ඔයා හරියටම දුර ප්‍රමාණය හිතන්න අවශ්‍ය නැහැ. ඔයාලට අවශ්‍ය දේ ෆෝකස් කරලා ෆොටෝ එක කැප්චර් කරගන්න පුළුවන්කම තියෙනවා. කොහොම නමුත් මේකේ කැමරා එකකින් ගන්න පෝර්ට්‍රේට් ෂොට්ස් ගැන කතා කරොත් මේ වගේ HD ඩිටෙක්ෂන් නම් සෑහෙන හොඳ මට්ටමක තියෙනවා. හැබැයි මේකේ ස්කින් ටෝන් එක ටිකක් විතර නැචරල් ගතියෙන් එහාට ගිය ස්කින් ටෝන් එකක් තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම මේ ෆෝන් එකට 4K 30fps 1080p 60fps 120fps දක්වා වීඩියෝ ෂූට් කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මෙතනදී ගයිරෝ EIS පහසුකම ලබා දීලා තියෙනවා. ඒ කියන්නේ මෙතනදී software පැත්තෙන් image stabilization පහසුකමක් ලබා දීලා තියෙනවා. ඒ නිසා ටිකක් දුරට stable වුණු වීඩියෝ එක අපිට මේකෙන් capture කරගන්න පුළුවන්කම තියෙනවා. ෆෝන් එකේ selfie camera එක ගැන කතා කරද්දී මේකේදී ඔයාලට ලබා දීලා තියෙන්නේ 16 megapixel f2.5 aperture එකත් එක්කින selfie camera එකක්. මේකෙන් ගන්න photo samples ගැන කතා කරද්දී හොඳ මට්ටමක details අපිට මේකෙන් බලා ගන්න පුළුවන්. හැබැයි මේකෙන් දෙන skin tone එකට මම ඒ තරම්ම කැමති නැහැ. ටිකක් විතර natural skin tone එකෙන් එහාට ගියපු process එකක් තමයි මේකේ ලබා දීලා තියෙන්නේ. හැබැයි මෙතනදිත් ඔයාලට Google camera පාවිච්චි කරන්න පුළුවන්. ඒක පාවිච්චි කරලා මේකේ stock camera එකෙන් දෙන photo එකට වඩා හොඳ මට්ටමක photo එකක් මේකෙන් capture කරන්න පුළුවන්කම තියෙනවා. ඒ ඇරුණාම මේකේ selfie sample වලත් ගොඩක් හොඳ contrast එකක්, ඒ වගේම හොඳ punchy colors මේකෙන් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ ඇරුණාම මේ photo samples දිහා බලලා ඔයාලට මේකේ camera එක ගැන තවදුරටත් idea එකක් ලබා ගන්න පුළුවන්. ඒ ඇරුණාම මම මගේ Instagram එකේ මේකේ photo samples share කරනවා. ඔයාලට පුළුවන් මගේ Instagram එකත් follow කරලා තියාගන්න. link එක පල්ලෙහා description එකේ තියෙනවා. හොඳයි. අවසානයේ අපි මේ smartphone එකේ price එක ගැන කතා කරමු. මේකේ 64GB එක රුපියල් 47000කටත් 128GB එක රුපියල් 50000කටත් මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. හැබැයි මේ කියන්නේ official price. මීට වඩා ටිකක් විතර අඩුවට ඔයාලට මේක මිලදී ගන්න පුළුවන්කම ලැබෙන්න ඉඩ තියෙනවා company warrantyත් එක්කම. ඉතින් මේකේ price එකත් එක්ක මේ phone එක ගැන final conclusion එකකට ආවොත් මේක ගෙවන මුදලට හොඳ balance performance දෙන smartphone එකක් කියලා සලකන්න පුළුවන්කම තියෙනවා. මොකද මේකේ ඔයාලට හොඳ ලොකු ස්ක්‍රීන් එකක් දීලා තියෙනවා. බැටරි ලයිෆ් එක සෑහෙන හොඳයි. charging speed එක සෑහෙන හොඳයි. ගේම් එකක් සෙල්ලම් කරද්දී වුණත් 60 fps වල කිසිම lag එකක් නැතුව smooth gaming experience එකක් ලබා ගන්න පුළුවන්කම තියෙනවා. කැමරා එකත් 64 megapixel වලින් බලා ගන්න පුළුවන්. ඒ නිසා ගොඩක් හොඳ details තියෙන photos මේකෙන් capture කරගන්න පුළුවන්. අවශ්‍යයක් විදිහට මම මේකේ දකින්නේ මේක ටිකක් බරින් වැඩි. ඒ නිසා ටිකක් පොඩි අත් තියෙන කෙනෙක්ට ගොඩක් වෙලා පාවිච්චි කරද්දී පොඩි අපහසු ගතියක් මතුවෙන්න පුළුවන්. ඒ ඇරුණාම මට fingerprint scan එක තියෙන තැන ගැලපෙන්නේ නැහැ. ඒක පෞද්ගලිකව මට තියෙන ගැටලුවක්. ඒ ඇරුණාම මේක ගොඩක් දුරට හොඳ ස්මාර්ට්ෆෝන් එකක් විදිහට price එකේ හැටියට සලකන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයා මේ වෙද්දිත් Redmi Note 9 Pro එක පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාටත් මේ ස්මාර්ට්ෆෝන් එක සම්බන්ධව මොන හරි experience ඇති. ඒවත් පල්ලා comment section එකේ comment එකක් දාගෙන යන්න. එතකොට මේක මිලදී ගන්න බලාපොරොත්තු වෙන අනිත් අයටත් ලොකු සහයෝගයක් වෙයි. ඒ වගේම ඔයා මේ විදිහේ honest review එකක් බලලා ස්මාර්ට්ෆෝන් මිලදී ගන්න කැමති නම් subscribe කරලා එකතු වෙන්න. ඉදිරියට මම review කරන්න ඕන මොනවද ස්මාර්ට්ෆෝන් මේකත් එක්ක compare කරන්න ඕන මොනවද මේ හැම දෙයක්ම පල්ලා comment section එකේ දාන්න. ඔයාලා ඉල්ලන විදිහට මම ඒ දේවලුත් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. වීඩියෝ එක හොඳයි නම් like කරන්න, යාළුවන්ටත් බලන්න share කරන්න. තවත් මේ වගේ අලුත් වීඩියෝ හැමෝම එතකන් ඔයාලා හැමෝටම සුබ දවසක්. ස්මාර්ට් විදියට ඉන්න.